Hello traders, මේ Cipher trading එක ඔයාලා එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරනවා success rate in Forex Market. ඉතින් අපි හිතුවා වීඩියෝ එකක් කරන්න Forex Market එකේ success rate එක. ගොඩක් අය උනන්දු නැති මාතෘකාවක් ගැන කතා කරන්න. ඉතින් යමු අපේ topic එකට. මුලින්ම ගත්තම අපි investment එකක් කරන්න යනකොට අපි ඒක බලන්න ඕනේ අපි මේක loss වෙන්න chances කොච්චරක් තියෙනවද? නැත්නම් මේක win කරන්න අපිට chances කොහොමද කියලා. ඉතින් මේ දේ හොයන්නේ බලන්නේ නැතුව බොහෝ දෙනෙක් forex market එකේ invest කරනවා. ඉතින් අපි retail traders ලා අපිට අමතරව මේ market එකේ ඉන්නවා trade කරන්න institutions. Institutions කියන්නේ ගොඩක් දුරට හැමෝම වගේ අහලත් ඇති දැන් අද වෙනකොට ගොඩක් දෙනෙක් කතා කරනවා මේවා ගැන. ඉතින් අහලා නැත්නම් institutions කියන්නේ සාමාන්‍යයෙන් central banks, commercial banks මේවා තියෙන්නේ interbank exchange එකේ. මේක directly අපි traders ලා හැටියට interbank exchange එකත් එක්ක ගනුදෙනු වෙන්නේ නැහැ. නමුත් මේ interbank exchange එකේ ගන්න decision අපි trade කරන OTC market එකට බලපානවා. ඉතින් ඒවා අපි ඉස්සරහට කතා කරමු. ඊට අමතරව තියෙනවා hedge funds, corporations මේ වගේ දේවල්. ඉතින් මේ ඔක්කොම විශාල investments එක්ක එන organizations. ඉතින් retail traders ලා හැටියට අපි මොකද්ද කරන්නේ? market එකට එන්නේ පොඩි investment එකක් අරන් අපේ හැකියාවට අනුකූලව යම් investment එකක් දාලා තමයි අපි trade කරන්න එන්නේ. ඉතින් මේ වගේ විශාල companies එක විශාල මුදල් එක්ක අපි හැප්පෙන්න යනකොට අපිට success වෙන්න පුළුවන් rate එක කොච්චරද කියලා අපි බැලුවොත් ඔයාලා දන්නවා 90ක් traders ලා loss වෙනවා. මේ දේ ඔයාලා ගිහිල්ලා බැලුවොත් Google එකේ නැත්නම් ඔයාලා අදාළ තැන්වල ගිහිල්ලා search කරොත් මේ numbers ඔයාලට දැක ගන්න පුළුවන්. ඉතින් මේ දේ ගොඩක් අය දන්නවා සමහරු නොදන්නවා. ඉතින් ඒත් අපි කිසිම effort එකක් ගන්න නැතුව හරි දේ ඉගෙන ගන්න market එකේ invest කරන්නම පෙළඹෙනවා. මොකද ගොඩාක් දුරට testimonial ඊට පස්සේ advertisement එනවා කියන්නේ මේ profit ratio එකක් ගැන විතරයි. ඔයාලා මේ ගාන invest කරොත් මේ වගේ ගන්න පුළුවන්. මෙන්න මෙයා මේ වගේ ගානක් invest කරලා මේ වගේ දැන් හොයනවා කියලා testimonials එනවා. ඔයාලගේ websites වල ඔයාලා trade කරන websites වල ඒ වගේ දේවල් වල. ඉතින් ඒ හේතු නිසා market එකට කිසිම education එකක් ගන්න නැතුව එකම expectation එක profit හොයන්න කියලා හිතාගෙන අපි enter වෙනකොට මේ වගේ 90ක වගේ ප්‍රමාණයක් market එකේ loss වෙනවා. ඉතින් මෙහෙම තියෙන market එකක 10%ක් successful consistent profit වෙන traders ලා ඉන්නවනම් ඒ ගොඩට අපි ඇතුල් වෙන්න නම් අපි කරන්න ඕනේ මූලික කරුණු කිහිපයක් තියෙනවා. පළවෙනි එක තමයි අපිට හොඳ education එකක් ගන්න වෙනවා market එක ගැන. මේ දේවල් වලට free education ඕන තරම් ගන්න sources තියෙනවා. ඊට අමතරව ගොඩක් paid service වල ඔයාලට දෙන information හරිද කියලා බලන්න. මොකද ගොඩාක් අද බැලුවම pay කරලා ඉගෙන ගන්න තියෙන තැන් තියෙනවා. නමුත් ඒ වගේ දෙන information ඊටත් වැඩිය දේවල් වලට ඉගෙන ගන්න පුළුවන් free sources ඕන තරම් internet එකේ available. ඉතින් මේ දේවල් වලට මම හිතන්නේ කාටවත් spend කරන්න වෙයි කියලා. හොඳ education එකක් ගන්න නම් ඔයාලා වියදම් කරන්නේ නැතුව online sources ටිකක් හොයාගන්න. ඒ වගේම ඔයාලට ඉතාමත්ම හොඳ knowledge එකක් ගන්න පුළුවන් market එක ගැන. ඉතින් මෙතනදී හිතන්න එපා කිසිම වියදමක් කරලා ඉගෙන ගන්නවත් කිසිම වියදමක් කරලා trade කරන්නවත් ඔයාලට market එක ගැන හරි අවබෝධයක් නැත්තම්. මොකද ඔයාලව මුලා කරන්න පුළුවන් chances වැඩි එතනදී. ඔයාලා හොඳ education එකක් අරන් තියෙනවා නම් ඔයාලා හොඳ research එකක් කරලා තියෙනවා නම් market එක ගැන ඔයාලගේ broker company හෝ වේවා නැත්නම් trading education providers ලා ඉන්නවා මම අර කියපු paid service එයාලට උනත් ඔයාලා අහුවෙන්නේ නැහැ. ඔයාලා හරි research එකක් market එක ගැන මුලින්ම කරනවා නම්. ඊළඟ දේ තමයි මේ education කියලා ගත්තාම ගොඩක් දුරට ඔයාලා educate වෙන්නේ ඔයාගේ broker assign කරන agent හරහා. එතකොට agent call කරලා ඔයාලට කියන්නේ ඒ brokerට කියන්න අවශ්‍ය දේවල් ටික. ඒ කියන්නේ එයාලට තියෙනවා ස්ක්‍රිප්ට් එකක්. ඒ ස්ක්‍රිප්ට් එකට අදාළව ඉන්ෆෝමේෂන් ටික තමයි ඔයාලට ඒ බ්‍රෝකර් ලබා දෙන්නේ ඒජන්ට් හරහා. ඉතින් ඒ ඒජන්ට් වැඩ කරන්නේ සැලරි එකකට. ඔයා ප්‍රොෆිට් හෙව්වත් නැතත් එයාට එයාගේ සැලරි එක හම්බෙනවා. එම නිසා ඔයාලා හිතන්න ඕනේ ඔයාලා এডুকেෂන් එකක් ඒ වගේ පිරිසකකින් ගන්නවා නම් ඒක ඔයාලට ගොඩාක්ම රිස්ක් එකක්. ඒක තමයි මේ 90% traders ලා රිස්ක් එකට යන්න එකම හේතුව. ඉතින් මේ දේ ඔයාලා අවබෝධ කරගන්න ඕනේ. ඊට අමතරව මේ education එක ගන්නවා කියලා කියන්නේ indicators එකක් දෙකක් ඉගෙනගෙන ඔන්න අද ඉගෙන ගත්තා හෙට profit කරා demo account එකක අනිද්දා trade කරා එහෙම නෙමෙයි ඉගෙන ගන්නවා කියන්නේ. ඔයාලා ඉගෙන ගන්නවා කියන්නේ ඔයාලට
ඔයාලගෙම කියලා ට්‍රේඩිං සිස්ටම් එකක් බිල්ඩ් කරගන්න ඕනේ. ඒක ඊට පස්සේ ටෙස්ට් කරන්න ඕනේ කාලයක්. ඉතින් එක එක එන්වයරන්මන්ට් වල එක එක ටයිමින් වල මාකට් එකේ ඔප්ටිමයිස් කරන්න ඕනේ. ඒ කියන්නේ චෙක් කරලා ඉවරලා ඔප්ටිමයිස් කරන්න ඕනේ මේක. ඉතින් මේ දේවල් ගැන ඉගෙන ගන්න එක තමයි ට්‍රේඩිං එඩියුකේෂන් එකක් කියලා කියන්නේ. ඊට අමතරව ඔයාලට ඇඩ් කරන්න වෙනවා එකට රිස්ක් මැනේජ්මන්ට් and money management කියන එක. මොකද ඒක ඊටාත්ම වැදගත් ට්‍රේඩිං වලට ගියාම රිස්ක් මැනේජ්මන්ට් එක ඔයාලා කොච්චර හොඳ ට්‍රේඩර් කෙනෙක් වුණත් වැඩක් නැහැ. ඔයාලගේ රිස්ක් මැනේජ්මන්ට් money management ඔයාලා දන්නේ නැත්තම්. මොකද හැම ට්‍රේඩර් කෙනෙකුටම ලොස් වෙනවා මාකට් එකේ. ඒ කියන්නේ හැම ඩීල් එකක්ම ප්‍රොෆිට් එකේ තියාගන්න බෑ හැම ට්‍රේඩර් කෙනෙකුටම ක්ලෝස් කරන්න බෑ. ඒ කියන්නේ අපි ඩීල්ස් 10ක් දානවා නම් ඒකෙන් 5ක් ලොස් වෙලා ප්‍රොෆිට් එනවා නම් මේ ඉතුරු ලොස් වුණ 5 ලොස් එකට වැඩි වෙන්න ඕනේ අපේ ප්‍රොෆිට් හොයපු ඩීල්ස් ටිකේ ප්‍රොෆිට් එක. සරලවම කිව්වොත්. ඉතින් අපි හැම වෙලේම උත්සාහ කරන්න ඕනේ අපේ විනිං රේෂියෝ එක වැඩි කරගන්න. ඒ වගේම අපේ risk to reward ratio එක වැඩි කරගන්න. ඉතින් ඕක තමයි risk management එක. මේවා in details කතා කරන්න ඕනේ topic මේ වගේ විනාඩි කිහිපයකින් කියලා දෙන්න බැරි දේවල්. ඉතින් ඒවා අපි ඉස්සරහට කතා කරමු. ඊට අමතරව ඔයාලට වැදගත්ම කාරණයක් තමයි education එක වගේම market එකේ trade කරනකොට ඔයාලට patience and discipline තියෙන්න ඕනේ. මේ කියන්නේ ඔයාලගේ ඉවසීම කොහොමද ප්‍රගුණ කරන්න කියලා. ඒ කියන්නේ ට්‍රේඩ් කරනකොට ගොඩාක් ප්‍රශ්න එනවා අපිට. ඒ කියන්නේ මාකට් එකේ ඔයාලා දාන පොසිෂන් එක සමහර විට වැරදි වෙන්න පුළුවන්. සමහර විට ඔයාට ඉන්ෆර්මේෂන් කවුරු හරි වැරදියට දීලා ඔයාලා මොනවා හරි කරන්න පුළුවන්. ඒ නිසා ඔයා හැම වෙලේම ඔයාගේ රූල්ස් ටිකක් හදාගන්න ඕනේ. ඔයා ට්‍රේඩින් සිස්ටම් එකක් හදද්දි මේ රූල්ස් මම ෆලෝ කරනවා මේවා වෙනස් කරන්නේ නැහැ කියලා. ඉතින් මේ patience and discipline වැදගත් වෙන්නේ අපි ට්‍රේඩ් එන්ට්‍රීස් ගන්නකොට සහ මාකට් එකේ අනිත් දේවල් කරනකොට ටයිමින් ඉතාමත්ම වැදගත්. මොකද ට්‍රේඩින් කරනවා නම් ඔයාලගේ ටයිමින් හොඳටම තියෙන්න ඕනේ ට්‍රේඩ් එන්ට්‍රීස් වලදී. ඉතින් ගොඩක් වෙලාවට අපි කියන අර FOMO කියලා fear of missing out. සමහර වෙලාවට ඉන්ෆර්මේෂන් එනවා මාකට් එකේ ඔයාලට ෂෙයා වෙනවා. සමහර ඔයාලගේ ගෲප්ස් වල ෂෙයා වෙනවා ඇති. එක සිග්නල් සර්විසස් ඔයාලා ෆලෝ කරනවා ඇති. මේ දේවල් වල එක දේවල් ඉන්ෆර්මේෂන් දෙනවා. සමහර වෙලාවට මේ කරන්සිය මේ ඉන්ස්ට්‍රුමන්ට් එක බයි ට්‍රෙන්ඩ් එකේ තියෙන්නේ සෙල් වෙනවා මේක. ඉතින් මේ වෙලාවට සෙල් කරන්න ඕනේ කියලා ගොඩක් අය කතා වෙනකොට ඔයාලගේ සිස්ටම් එක අමතක කරලා ඩිසිප්ලින් එකක් නැතුව මොකක්ද කරන්නේ ඒ කියන කතාවලට අහු වෙලා මාකට් එකේ එන්ටර් කරනවා. ඉතින් ඒ වගේ දේවල් වලින් ඈත් වෙන්න ඕනේ. මොකද අපි ඉගෙන ගත්තා නම් අපිට සිස්ටම් එකක් තියෙනවා නම් ඒ සිස්ටම් එකේ අපි තියෙන රූල්ස් ටික කන්ටිනියස්ලි ෆලෝ කරන එක තමයි මේ patience and discipline වලින් අපි ඉගෙන ගන්න. ඊළඟ කාරණේ තමයි ඔයාලා ප්‍රොෆිට් බලාපොරොත්තු වෙන්න එපා මාකට් එකට එන්ටර් වුණ ගමන්. ඒ කියන්නේ අද ඉන්වෙස්ට් කරලා මොකද මේවා ගොඩක් දුරට වෙන්නේ වගේ බ්‍රෝකර් ප්‍රොමිස් කරනවා. බ්‍රෝකර්ගේ පැත්තෙන් කතා කරන ඒජන්ට් ප්‍රොමිස් කරනවා. ඔයා මේ වගේ ගාණක් ඉන්වෙස්ට් කරොත් මේ මාසේ අන්තිමට මෙච්චරක් ගන්න පුළුවන්. ඉතින් ඒකට තමයි වැඩ කරන්නේ. හැම වෙලේම අපි ටාගට් කරන්නේ ප්‍රොෆිට් විතරයි. නමුත් අපේ ඔළුවේ තියෙන්න ඕනේ මේ දේ මුලින් මම කතා කරෙත් ඒකයි 90ක් ට්‍රේඩර්ස්ලා ලොස් වෙන තැන මේ 10%ට එන්න ඉතාමත්ම අමාරු වැඩක්. ඉතින් මේ අමාරු වැඩේ පටන් ගත්ත ගමන් ප්‍රොෆිට් හොයන්න ගන්න එපා. ඉතින් ඔයාලා ඉන්වෙස්ට් කරලා මේකෙන් යැපෙන්න බලාපොරොත්තු වෙන්නත් එපා. මුලින්ම මේක තේරුම් අරන් එන්න මම 10%ක් වගේ අඩු පිරිසක් අතරට යන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් ඒකට කාලයක් යනවා. ඒ නිසා හිමීට මේ දේවල් ඉගෙනගෙන ප්‍රොෆිට් හොයන එකත් හිමින් කරන්න මල්ටිප්ලයි කරන්න තරම් සල්ලි මං හිතන්නේ ඔයාලට ඉන්වෙස්ට් කරන්න මුලින්ම පුළුවන් වෙයි කියලා මේ වාගේ මාකට් එකක. මොකද මල්ටිප්ලයි කරනවා කියන්නේ ඩොලර් 100 දාලා ඩොලර් 200 කරන එක 200 දාලා 400 කරන එක ඒවා ඒ වගේ පොඩි සල්ලි වලින් කරන්න බෑ. ඒ කියන්නේ ඩොලර් 100 200 තියා 1000 2000වත් දාලා ඔයාලට ඒ වගේ දේවල් කරන්න බෑ. විශාල මුදලක් ඕන වෙනවා ඒක මල්ටිප්ලයි කරනවා නම්. ඒවා ඉන්වෙස්ටර්ස්ලා ලොකු ඉන්වෙස්ටර්ස්ලාට කරන්න පුළුවන් දේවල්. අපි වගේ පොඩි රිටේල් ට්‍රේඩර්ස්ලාට පොඩ්ඩක් අමාරු වැඩ. ඒ නිසා අවබෝධ කරගන්න මේකේ තියෙන අමාරුව. ඒ වගේම එඩියුකේෂන් එක ලයිට්ලි ගන්න එපා. ඒ කියන්නේ සැහැල්ලුවට ගන්න එපා මේක ඉගෙන ගන්න එක. ඔයාලා රියලිම ට්‍රේඩින් කරන්න කැමති නම් මහන්සි වෙලා ඉගෙන ගන්න මේ 10% අතරට එන්න අනිවාර්යෙන් පුළුවන්. මොකද ඒකට ඔයාගේ කැපවීමයි තියෙන්න ඕනේ. අපි අද දෙයක් ඉගෙන ගන්නවා ඒක හෙට අමතක කරනවා. ඒ වගේ කරොත් මේකේ රැඳිලා ඉන්න අමාරුයි. ඉතින් ඒ නිසා
හැමදේම අවබෝධ කරගෙන මුල ඉඳන්ම ස්ටෙප් බයි ස්ටෙප් මාකට් එක ගැන ඉගෙන ගන්න. ඊට අමතරව ගත්තාම ගොඩක් දෙනෙක් give up කරනවා මේ මාකට් එකේ. ඒ කියන්නේ අතහැරිනවා. ඒ කියන්නේ ගොඩාක්ම මේ දේවල් වෙන්නේ ඔයාගේ බ්‍රෝකර් ප්‍රොමිස් කරන දේවල්, ඔයා ඉන්ටර්නෙට් එකේ දකින දේවල්, ඔයාගේ යාළුවෝ කියන දේවල්, මේ වගේ දේවල් දැක්කහම අනුන් ප්‍රොෆිට් හොයන දේවල්, ඒ වගේ දේවල් දැකලා අපි මාකට් එකට එන්ටර් වුණාම අපිට ඒ දේ කරගන්න බැරි වුණාම ගොඩක් වෙලාවට අපි give up කරනවා. fake promises වලට අපි අහු වුණාම ඉතින් මේ වගේ දේවල් නිසා give up කරන එක වෙනවා. ඉතින් ඒ නිසා ඔයාලා මුලින්ම අවබෝධ කරගෙන යනවා නම් 90%ක් unsuccessful tradersලා ඉන්න තැනකට මම යන්නේ කියලා ඔයාලා දන්නවා මේක ලේසි නෑ. ඒ නිසා ඔයාලා මහන්සි වෙන්න හිතාගෙන යන්නේ ඔයාලට give up කරනවා නම් give up කරන්න තියෙන්නේ මෙන්න මේ දේ දැකපු තැනදී. ඒ කියන්නේ forex market එකේ 90%ක් loss වෙනවා. ඉතින් මම මේක invest කරන්නේ නැහැ කියන තැන හිටියානම් ඉවරයි. ඊට පස්සේ මාකට් එකට එන්ටර් වෙලා සල්ලි දාලා ඒක loss කරගෙන give up කරනවට වැඩිය මම හිතනවා ඔයා වෙන investment එකක් ගැන හොයන එක හොඳයි. මොකද මේ දේ අවබෝධ කරගන්නේ නැතුව forex market එකේ invest කරන්න එපා. ඉතින් ඒකයි අපි මුලින්ම වීඩියෝ එක ගෙනාවේ මේ විදිහට 90%ක් traders වල loss වෙද්දී market එකේ 10%ක් අතරට එන්න නම් ඔයාලට ලොකු වැඩක් කරන්න වෙනවා. ඒ කියන්නේ ස්ටඩි කරන්න වෙනවා. ඔයාලගේ ඩෙඩිකේෂන් එක මේ හැමදේම ඉතාමත්ම වැදගත් වෙනවා forex market එකේ success වෙන්න නම්. ගොඩාක් ඔයාලා දැකලා ඇති ඉන්ටර්නෙට් එකේ බැලූ තැන profit හොයන අය ඉන්නේ. නමුත් ඒක ඇත්තද කියලා බලන්න පුළුවන් මේ රිසර්ච් ගැන ඔයාලා පොඩ්ඩක් බැලුවා නම් කොච්චරක් සක්සස්ෆුල්ද මේ දේවල් බැලුවා නම්. ඉතින් එක දෙයක් අන්තිමටම කියලා මම මේ වීඩියෝ එක ඉවර කරන්නම්. ඔයාලා දැනගන්න ඕන ඔයා මොන වගේ ට්‍රේඩර් කෙනෙක්ද කියලා මුලින්ම ඔයා අවබෝධ කරගන්න ඕනේ. එතකොට තමයි ඔයාලට මාකට් එකෙන් ඔයා එක්ස්පෙක්ට් කරන දේ ඔයාට ලැබෙන්නේ. ඒ කියන්නේ මාකට් එකේ කතාවක් තියෙනවා. සමහර ට්‍රේඩර්ස්ලා එනවා එක්ස්පීරියන්ස් එකත් එක්ක. සමහර ට්‍රේඩර්ස්ලා එනවා සල්ලි අරගෙන. ඉතින් එක්ස්පීරියන්ස් එක අරන් ආපු ට්‍රේඩර්ස්ලා සල්ලි අරගෙන යනවා. සල්ලි අරගෙන ආපු ට්‍රේඩර්ස්ලා එක්ස්පීරියන්ස් එක අරගෙන යනවා අන්තිමට. ඒක තමයි මාකට් එකේ වෙන්නේ. ඉතින් ඔයා තීරණය කරන්න ඔයා මොන වගේ ට්‍රේඩර් කෙනෙක්ද කියලා දැනට මොන වගේ ට්‍රේඩර් කෙනෙක්ද වෙන්න කැමති කියලාත් ඔයා තීරණය කරන්න. ඉතින් ඒකට වැඩ කරන්න කොයි මොහොතකවත් give up කරන්න එපා. මේ දේවල් ඉතින් ඉගෙන ගන්න පුළුවන්. ඔයා ඉගෙන ගත්තාම අනිවාර්යෙන් මේ මාකට් එකේ සක්සස්ෆුල් වෙන්න පුළුවන්. නමුත් ඒක සීරියස්ලි ගන්න ඕනේ. ඉතාමත්ම සීරියස් විදිහට ගත්තොත් විතරයි ඔයාට මේක අචීව් කරගන්න පුළුවන්. නැත්තම් ප්‍රොෆිට් ගැන විතරක් හිතලා මාකට් එකට එන්න එපා. ඉතින් අපේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. ඔයාලට වීඩියෝ එකකින් යමක් ඔයාලට දැනගන්න ලැබුණා නම් ඒ කියන්නේ ඔයාලට මොනවා හරි දෙයක් knowledge එකට එකතු වුණා නම් අපේ channel එක subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. බොහොම ස්තුතියි.